සියලු දෙනාම අයිබෝන් කියලා පිළිගන්නවා මැක්‍රොප් YouTube channel එකට. අද වීඩියෝෙන් අපි ඔයාලට කියලා දෙන්න හදන්නේ ටේබල් කීපයක තියෙන data පාවිච්චි කරලා කොහොමද pivot table එකක් create කරන්න කියලා. උදාහරණයක් විදිහට ගත්තොත් මෙතන තියෙනවා මගේ මේ sales data ටිකක්. එතකොට මේ sales data කියන table එකේ තියෙන්නේ order date එක තියෙන order number එක, product ID එක, customer ID, sales volume. right. මේක පාවිච්චි කරලා අපි හිතමු මට මෙන්න මේ වගේ reports ටිකක් හදාගන්න ඕනේ. එකක් තියෙනවා මේ customer wise sales report එකක්. අනිත් එකේ තියෙනවා region wise sales report එකක්. ආයේ product wise sales report එකක්. ආයේ region and product wise product category wise sales report එකක්. ඔයාලට මේ data sheet එක බැලුවොත් මේකේ කොහෙවත් customer කෙනෙක්වත් customer ගේ region එකවත් product එකේ description එකවත් ඒ details මොකුත් නැහැ. right. ඒ details තියෙනවා මෙන්න මේ තව table දෙකක් තියෙනවා. product ID කියලා එක්කුයි product customer master කියලා සහ product master කියලා මේ වගේ table දෙකක ඒ අනිත් details ටික තියෙනවා. දැන් මේ product master එක ගත්තොත් ඒකේ තියෙන product ID එකට against මොනවද එයාගේ category එක ඒ product එකේ name එක. ඒ වගේම customer master එකේ තියෙනවා customer ID එක customer name එක customer ගේ country එක. එතකොට මේ sales table එකේ තියෙනවා product ID එකයි customer ID එකයි. එහෙනම් අපි normally අපි කරද්දි කරන්නේ මේකේ මුලින්ම දැන් මේ දෙකට අපි VLOOKUP එකක් දාලා ගන්න පුළුවන්. මෙන්න මේ product category එකයි product name එකයි මේ විදිහට අපි add කරගෙන මේකට VLOOKUP එකක් දාලා details ටික ගන්න එක තමයි අපි normally කරන එකේදී කරන්නේ. මේ table එකටම add කර ගන්නවා හරි නැත්නම් අලුත් table එකක් create කරලා ඒකට මේ additional columns ටිකත් අපි add කරගන්න එක තමයි කරන්නේ. right. දැන් මම අද කියලා දෙන්නේ එහෙම add කරගෙන manually VLOOKUP දාලා add කරගන්න නැතුව කරගන්න විදිය. right. අපි බලමු කොහොමද මේ විදියට මේ table link කරලා pivot table එකක් create කරගන්න කියලා. right. මුලින්ම කරන්න ඕනේ මේ data තියෙන data ටික මේවා tables වලට හදාගන්න එක. අපි කියලා දීලා තියෙනවා කොහොමද data range එකක් table එකක් කරගන්නේ. insert ගිහලා මෙතනින් table press කරා නම් එහෙම ගන්න පුළුවන්. නැත්නම් control T කියන shortcut key එක use කරන්න පුළුවන්. මම මෙතනින් මේක okay කරනවා. ඊට පස්සේ මේකේ මේ පරණ design එකම ගන්න මේ විදිහට තිබ්බ design එක අයින් කරනවා. ඊට පස්සේ මේකට මම name එකක් දාගන්නවා. sales data කියන්නේ sales D කියලා මම table එක rename කරගන්නවා. right. ඒ විදිහටම මම product master එකට ගිහිල්ලා මේකත් control T press කරලා මේකෙත් ආපු design එක අපි මේ light එක දාගෙන ඊට පස්සේ මෙතනින් මේකටත් මම PRD M කියලා product master කියන්නේ මේ table එක name කරගන්නවා. ඒ විදිහටම customer master එකකට ගිහලා ඒකත් control T press කරලා මේකත් මම light mode එකට දාලා මේකේ name එකත් මම CUT M කියලා මේකත් rename කරගන්නවා customer master කියලා. right. දැන් මම table ටික create කරලා ඉවරයි. ඊට පස්සේ කරන්න ඕනේ මේ table වල දැන් ඔයාලට පේනවා මේක product ID එකත් එක්ක අපිට මේ product master එකේ product ID එක තියෙනවා. එහෙනම් මේ දෙකේ relationship එකක් තියෙනවා අපිට මෙන්න මේ product ID කියන field එක මේ දෙකටම table දෙකේම තියෙන හින්දා. ඊට පස්සේ අපි කරන්න ඕනේ මේ data කියන tab එකේ තියෙනවා මෙන්න මෙතන relationship කියලා icon එකක්. ඒක click කරන්න. ඊට පස්සේ මෙතනින් new කියන එකට ගිහිල්ලා අපිට මෙතන relationship එකක් create කරන්න තියෙනවා. right. එතනදී අපි කරන්න ඕනේ මෙතන මේ drop down එකේ පෙන්නනවා අපේ දැනට මේ worksheet එකේ තියෙන tables මොනවද කියලා. right. මම මෙතනින් මේ sales D කියන table එක select කරනවා. එතකොට එයාගේ අපි ගත්තොත් මෙයාගේ product ID කියන field එක ඒ product ID කියන field එකම තියෙනවා අපි product master කියන table එකේ. ඒකේ product ID කියන එක මෙන්න මේ. එතකොට මේ column එකේ මේ foreign primary කියන key දෙකට අපි column එකට set කරනවා product ID එක.
එතකොට මෙතනින් sales table එකේ මෙතනින් select කරනවා. ඊට පස්සේ මේකේ related table එකට product master table එක මේ විදිහට select කරලා මම okay කරනවා. එතකොට මේකේ relationship එකක් create වෙනවා. ඊට පස්සේ මම මෙතනින් ආයෙත් new යනවා. new ගිහිල්ලා මෙතන ඔයාලට පේනවා දැන් කලින් worksheet කියලා තිබ්බ එක මෙතන data model කියලා update වෙලා තියෙනවා. කලින් මම relationship දාපු table දෙක. මොකද මම එහෙම relationship එකක් create කරපු ගමන් මේ table දෙකේ data ටික data model එකට add කරගෙන තියෙනවා. මම ඒක පෙන්නන්නම් ඉස්සරහට. මෙතනින් ඊට පස්සේ මම මේ sales D කියන table එකේ අරගෙන එයාගේ මෙතනින් customer ID එක ගන්නවා. ඊට පස්සේ අනිත් අපේ customer details තියෙනවා table එක customer master එක. මම ඒ table එක select කරලා මෙතනින් එයාගෙත් මේ එකම key එක තියෙනවා අපිට customer ID එක. එතකොට මේ customer ID එක මේ විදිහට select කරලා මම okay කරනවා. එතකොට මේකත් දැන් data model එකට add වෙලා තියෙනවා. දැන් අපේ තව tables තියෙනවා නම් දැන් මම මෙතන table 3යි use කරලා තියෙන්නේ. මේ විදිහට ඔයාගේ table විශාල ප්‍රමාණයක් තියෙනවා නම් 5ක් 10ක් ඒ ටික මොකක් හරි key එකකින් එකට link වෙනවා නම් මේ විදිහට ඔයාලට relationship හදලා ඒ ටික data model එකට add කරගන්න පුළුවන්. right මම දැන් මේක close කරනවා. දැන් අපිට පුළුවන් මෙන්න මෙතන තියෙනවා power pivot window කියලා icon එකක් මෙතන මේ green color එකෙන් තියෙන එක මම ඒක click කරනවා. right ඒක click කරාට පස්සේ ඔයාලට පේනවා ඔයාගේ tables ටික දැන් මේකට add වෙලා තියෙනවා. right ඊට අමතරව මෙතන තියෙනවා මේ diagram view කියලා එකක්. මම ඒක press කරනවා මේ විදිහට. right ඒක click කරාට පස්සේ ඔයාලට පේනවා මෙතනින් දැන් මේ relationship එක automatically අපි අර create කරපු relationship එක මෙතනින් මේ diagram එකකින් පෙන්නනවා. දැන් මේ තියෙන්නේ අපේ එක table එකක් customer master එක. ඒතර ඔයාලට පේනවා මෙතන customer master එකේ customer ID එක මේකේ sales D එකේ customer ID එකත් එක්ක මේ one to many කියන relationship එකක් මෙතන automatically මේක create වෙලා තියෙනවා. ඒ විදිහට මෙතන sales D කියන එකේ product ID එක product master එකේ table එකේ product ID එකත් එක්කත් මේ one to many relationship එකෙන් මෙතන relationship එකක් create වෙලා තියෙනවා. right මේක ඇත්තටම දැන් මම පෙන්වන්න ගත්තේ මේක background එකේ මොකද්ද වෙන්නේ කියන එක අර විදිහට relationship එකක් create කරාට පස්සේ right මේක මම දැන් close කරනවා. right close කරලා දැන් අපි මේ මොකක් හරි table එකකට ළඟට ගිහිල්ලා ඒක උඩ click කරලා මෙතන insert ගිහිල්ලා pivot table අපි වෙනදට කරන්නේ pivot table මේ range කියන option එක යන්නේ. දැන් මෙතනදී මම යන්නේ මේ from data model කියන එක. කරලා මම මෙතන new sheet එකකට යන්නත් පුළුවන්. existing sheet එකට යන්නත් පුළුවන්. මම existing sheet එකට ගිහිල්ලා මේ sheet එකේ මේ වගේ තැනක් select කරගන්නවා. මේකේ okay කරනවා. right ඊට පස්සේ ඔයාලට පේනවා දැන් මෙතනින් මේ tables ටිකම දැන් අපිට පෙන්නනවා. අපි හිතමු මෙතන අපිට customer wise sales report එකක් ගන්න ඕන නම් අපි දන්නවා customer තියෙන්නේ අපේ customer master table එකේ. එතකොට ඒක මේ විදිහට මේ arrow එක press කරාට පස්සේ ඔයාලට පේනවා ඒ table එකේ තියෙන field ටික මෙතෙන්ට දැන් display කරනවා. right මෙතනින් මම customer name එක ටික් එකක් දානවා. එතකොට ඒක මේ row label එකට එනවා. ඊට පස්සේ මට ඕනේ මෙයාගේ sales volume එකයි number of orders count එකයි. right මට මෙතනින් ගන්න පුළුවන් මෙයාගේ order number එක තියෙනවා. order number එක මම drag කරන් ගිහලා මේ value field එකට දානවා. එතකොට automatically ඒක order count එක මෙතන display කරනවා. ඊට පස්සේ මෙතනින් customer අපිට පුළුවන් මේ sales volume එකත් මේ විදිහට ටික් එකක් දැම්මම පස්සේ automatically මේකට එනවා. right මේක ඊට පස්සේ ඔයාලට මෙතනින් මේ field name එක change කරගන්න පුළුවන්. customer මේකේ number of orders මේකේ sales volume මේ විදිහට මේක ඔයාලට ඕන විදිහට මේ ටික rename කරලා මේකේ formatting ටික හදාගෙන මේක ඕන තමා separated කරලා මේ විදිහට
වාගේ report එක ලේසියෙන්ම දැන් හදා ගන්න පුළුවන්. මෙතනදී අපි මුකුත් VLOOKUP එකක් මුකුත් පාවිච්චි කරේ නැහැ. කෙලින්ම table තුනේ relationship එකක් create කරලා තමයි මේ වැඩේ කරේ. එතකොට ඒ විදිහටම අපිට product wise sales report එක ගන්න ඕන නම් ඉතින් මේකෙම ඕන කොපියක් දාගෙන මෙතන මම customer name එක වෙනුවට මේක අයින් කරලා මම මෙතනින් මේකේ product master එකේ තියෙන product name එක row label එකට ගන්නවා. එතකොට මෙතනින් product wise මම මෙතන heading එක product කියලා product name කියලා change කරනවා. මේ විදිහට මේ report එක එනවා. ඊට පස්සේ අපි හිතමු මට region එකයි product category එකයි දෙකම තියෙන report එකක් ගන්න ඕන නම් ඒකටත් මම මෙතනින් මේකේ කොපියක් අරගෙන මෙතනින් මට ඕන කරන්නේ region එක තියෙන්නේ අපේ customer master එකේ. ඒකට මම මේ country එක ගන්නවා. ඊට පස්සේ product category එක තියෙනවා product master කියන table එකේ. product master එකෙන් මම category එක ගන්නවා. ඊට පස්සේ මේ විදිහට report එක හැදිලා තියෙනවා. මේකේ මට ඕන නම් මේක column දෙකකට ගන්න ඕන නම් අපිට පුළුවන් design ගිහිල්ලා මේකේ report layout එකේ tabular mode එක set කරන්න. එතකොට මේ විදිහට country, category, number of orders, sales volume. මේ විදිහට මගේ මේ report එකත් ඇවිල්ලා තියෙනවා. දැන් මේ විදිහට ඔයාලට ඕනේ report එකක් මේ table තුනේ තියෙන data use කරලා create කරගන්න පුළුවන්. table ටික වෙන වෙනම තියෙන. ඒ වුණාට ඔයාලට එක pivot table එකකින් මේ table තුනේම තියෙන data link කරලා මේ විදිහට report වලින් පෙන්වන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට pivot table ගැන තවදුරටත් දැනගන්න ඕන නම් මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. මම ඒකේ link එක දාන්නම් description එකේ. ඒතකොට ඔයාලට ඒක refer කරලා වැඩිදුර pivot table ගැන ඉගෙන ගන්න පුළුවන්. මේ tutorial එකේදී මම mainly focus කරේ මේ multiple table වල තියෙන details use කරලා කොහොමද relationship එකක් create කරලා මේ විදිහට pivot table එකක් create කරගන්නේ කියලා. ඒත් එක්කම ඔයාලට මේකේ තව තියෙන මෙන්න මේ power pivot ගැන තවදුරටත් ඔයාලට ඉගෙන ගන්න කැමති නම් වීඩියෝ එකේ කමෙන්ට් කරන්න. අපි ඉස්සරහට power pivot ගැන lesson එකක් කරන්න පුළුවන්. right එහෙනම් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරගන්න. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක click කරන්න. අපි ඉස්සරහට මේ වගේ අලුත් videos ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා. right එහෙනම් ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් ඔයාලා හම්බ වෙනකන් සියලු දෙනාටම සුබ දවසක්.